ඇවිල්ලා ඉන්නේ අලුත් බ්ලොග් එකකට. ඇත්තරම කිව්වොත් මේ තැන සුපිරි තැනක්. එනවනම් මේක පිළිලා තියෙන ගාල්ල දිස්ත්‍රික්කයේ අපේ දකුණු පළාතේ. නමින් කිව්වොත් කන්නලිය වන රක්ෂිත එකය කියලා කියන්නේ සිංහරාජයට අයිති තැනක් කියලා හඳුන්වන්න පුළුවන් මේක. ඒ වගේම තමයි විශේෂ දෙයක් තියෙනවා මේකේ. මේකට කියන්නේ ද්විතීක වනාන්තරයක් කියලා. ඒ කියන්නේ මුලින් වනාන්තරය හැදිලා තියෙනවා. ඒ වනාන්තරේ කපල තියෙනවා යම්කිසි කාලයකදී. පසු කාලීනව මේ වනාන්තරයේ කැපීම නතර වුණාන් පස්සේ නැවත ඉබේම මේ වනාන්තරේ නැවත වනගහන ඇති වෙලා තියෙනවා. ඒක නිසා මේ වනාන්තරය අපි හඳුන්වන්නේ ද්විතීක වනාන්තරයක් කියලා. ඒ වගේම තමයි මේ ඒකදේශික පක්ෂීන් දැක ගන්න පුළුවන්. ඒකදේශික ශාක ගොඩක් දැක ගන්න පුළුවන්. සත්ත්ව විශේෂ තියෙනවා. ඒ වගේම විශේෂ දේවල් අපිට දියඇලි ප්‍රමාණයක් දැක ගන්න පුළුවන්. අපි ඉස්සරහට ඒවා බලන්න යමු. දියඇලි ඔක්කොම බැරි වුණත් අපි එකක් දෙයක් හරි අනිවාර්යෙන් බලමු. මොකද ගොඩක් කාලයක් යාවි අපිට ඇවිදින්න ගියොත් ඒ වගේම දුර ප්‍රමාණයක් ගොඩක් වැඩි මේකේ කිලෝමීටර් 5-6 යන්න තියෙනවා. ඇත්තටම කන්නලිය කිව්වොත් ඒ කියන්නේ මේ දකුණු පළාතේ කියන ගොඩක් මතක් වෙන්නේ හම්බන්තොට ගාල්ල මාතර කියනකොට දුෂ්කර ශුෂ්ක පළාතක් තමයි ගොඩක් මතක් වෙන්නේ. අපිට ආඩම්බරෙන් කියන්න පුළුවන් අපේ මේ ගාල්ල දිස්ත්‍රික්කයේ කියන දකුණු පළාතට අයිති වෙලා තියෙන මේ වගේ කොට්ටාශයක්. ඒ කියන්නේ සිංහරාජ කොට්ටාශයක් අපිට අයිති වෙලා තියෙනවා. අත ඒක වටින දෙයක් අපිට ආඩම්බරෙන් කියන්න පුළුවන් අපිට වනගහණය දකුණු පළාතේ තියෙනවා කියලා. නැත්නම් සබරගම් පළාත ඔය මධ්‍යම පළාතට ආශ්‍රිතව තමයි රත්නපුර නුවරඑළිය හැට තමයි ගොඩක්ම සීතල පැති කියලා කියන්නේ. නමුත් මේ පරිසරය ඇත්තටම සෞම්‍ය පරිසරයක්. ඒ වගේම තමයි මෙහි තියෙන විශේෂත්වය ගැන ගත්තම සුන්දරත්වය අතින් උනත් උරුළු විශේෂ උනත් ගොඩක් දේවල් අපිට දැක් ගන්න පුළුවන්. අපි බලමු ඉතින් කොහොමද ඉස්සරහට වෙන්නේ කියලා. අපි ඉස්සරහට විතර බලමු. දැන් වල පුද්ගලත් එක්ක කතා කරමු. අපි මෙහි අපිට සම්බන්ධ කරගන්න පුළුවන් වේවි. අපිට හතුනාගෙන මහතුරු කීප දෙනෙක්. ඉතින් අපි බලමු අපි ඉස්සරහට vlog කරනවා තව අපිත් එක්කම එකතු වෙලා ඉන්න. මතක ඇතුව වීඩියෝ එක පටන් ගන්න කලින් පල්ලෙහාට රතු පාට බටන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න මතක කරන්න එපා. අපි ඉස්සරහටත් තව වීඩියෝ කරනවා. ඒවත් එක්කම පැතිලා ඉන්න. ඒ වගේම මේ වීඩියෝ එකත් නතර කරන්න නැතුව දිගටම බලන්න. සුපිරි වීඩියෝ එකක් අනිවාර්යෙන් ජය වේවා.
කැලලක්. ඒ වගේ තව තියෙන ගණනාවක් තියෙනවා මේකේ. ඒක බලන්න පුළුවන් අපිට. ඒ වගේම තමයි මෙතෙන් තේටි අපිට බලන්න වෙනවා. ලස්සන තැන් ගොඩක් තියෙනවා. දස්කොලන් තියෙනවා. සත්තු ගොඩක් අපේ ආවෙන්ක සත්තු ගොඩක් දකින්න පුළුවන්. ඒ වගේම තමයි මම මෙතන මතක් කරනවා අපිත් එක්ක ටූර් එක ආවා අපේ මල්ලි ඉන්න ඊට පස්සේ ඊට මම පෙන්නන්නම් ඔයාලට කවුද කියලා. ඉතින් අපේ ටීම් එකේ මල්ලි. ඒ වගේම තමයි බෙලියත් ප්‍රගති අධ්‍යාපන ආයතන ගොඩක් ස්තුති කරනවා. ඒ කියන්නේ මම මේ බ්ලොග් එක කරන්න ආව ඔයාලත් එක්ක. එයාලට ස්තුතියි. අපි ඉතින් බලමු ඉස්සරහට කොහොමද වෙන්නේ කියලා අපිත් එක්කම ඉන්න. ඒ වගේම මතක තියාගන්න කම්පියුටර් මියන් කරන මම කළා. අපි බලමු ඉස්සරහට කොහොමද වෙන්නේ කියලා. අපිත් එක්කම ඉන්න. අපි ගමනේ භාගයක් පුරා ඇවිල්ලා තියෙනවා. මුලින්ම මතක් කරා ඔයාලට අර අපිට බලන්න තියෙන තැන් වලට යන එක එක ටයිම් දුර ප්‍රමාණයත් එක්ක ටයිම් එක වෙනස් වෙනවා. මොකද පයින් යන්න ඕනේ මෙතන. ඒ වගේ මම විස්තර ටිකක් හොයාගත්තා. මේකේ කියනවා මම යටි විස්තර දාන්න ටයිටල් එකේ ගුහාව මංපෙත කියලා. ඒ කියන්නේ මේ ප්ලේස් එකට යන අපිට දුර තියෙනවා කිලෝමීටර් 1.5ක්. ගතවන කාලය විතර දාලා තියෙනවා පැයක්. ඒ කියන්නේ පැයක් කාලයක් යනවා අපේ ගුහාව මංපෙත කියන ගුහාව තියෙන ප්ලේස් එකට යන්න. ඒ වගේම මෙතන තව බලන්න පුළුවන් අනගිමල ඇල්ල මංපෙත කියලා. ඒ කියන්නේ අනගිමල ඇල්ල මංපෙතට යන්න දාලා තියෙනවා කිලෝමීටර් 2.3ක දුර ප්‍රමාණයක්. ඒකට පැය 3ක් ඉල්ලනවා. කියන්නේ පයින් යන්න ඕන කබිසිකර මැදින් ගුහා යටින් එහෙම යන්න තියෙන්නේ. ඒ වගේම තියෙනවා නාරංගස් ඇල්ල මංපෙත කියලා ප්ලේස් එකක් තියෙනවා. එතෙන්ට දුර ප්‍රමාණය කිලෝමීටර් 5.2ක් කියලා සඳහන් කරලා තියෙනවා. ඒකට ගත වෙන කාලය පැය 6ක්. පොඩක් වැඩි දුරයි එතන. තා ප්ලේස් එකක් තමයි කබ්බලේ කන්ද මංපෙත. එතන තියෙනවා දුර ප්‍රමාණය කිලෝමීටර් 5.5ක්. එතෙන්ටත් පැය 6ක කාලයක් තියෙනවා. ඉතින් මේව තමයි අපිට මේ ඒරියා එක ඇතුලේ බලා ගන්න පුළුවන් තැන් ටික. අපි බලමු ওই තැන් වලට යන්න පුළුවන්ද අපේ ටයිම් තුලද කියලා. අපිත් එක්කම ඉන්න.